හායි ළමයි ඉතින් ඔන්න මං අදත් අලුත් ස්කෝලර්ෂිප් වීඩියෝ එකක් අරන් ආවේ. ඇත්තටම අද කතා කරන්න ආවේ ස්කෝලර්ෂිප් කීපයක් ගැන. මාස්ටර්ස් සහ PhD ඇප්ලයි කරන්න පුළුවන් ස්කෝලර්ෂිප් UK වලට. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම ප්‍රබෝධි. මම මේ channel එකේ කතා කරන්නේ ඔයා කොහොමද බැචලර්ස් වලට, මාස්ටර්ස් වලට, PhD වලට fully funded scholarship ගන්න කියලා පිටරට යුනිවර්සිටිස් වලින්. ඒ වගේම මම මේ වෙද්දි කතා කරලා තියෙනවා ඔයාගේ academic CV එක කොහොමද හදාගන්නේ, ඔයාට qualification නැත්නම් qualification කොහොමද improve කරගන්නේ, ඔයා දැනට bachelor degree එක ලංකාවේ කරන ළමයෙක් නම් ඔයා higher studies වලට ආසාවෙන් ඉන්නවා නම්, ඔයාට සල්ලි නැත්නම් ඔයා scholarship එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් කොහොමද ඔයා සුදුසුකම් ඉම්ප්‍රූව් කරගන්නේ, ග්‍රැජුවේට් වෙන්න කලින් මොනවද හදාගන්න ඕනේ දේවල්, ඒ හැමදේම මම මේ වෙද්දි කතා කරලා තියෙන්නේ. ඊට අමතරව ඔයා යන්න ආස කරන රටක් තියෙනවා නම් මම ප්ලේලිස්ට් එකේ ඔක්කොම කැටගරයිස් කරලා තියෙන්නේ. ඒ රටට අදාළව ස්කෝලර්ෂිප් එක ඒවා තියෙනවා, බැචලර්ස් සහ මාස්ටර්ස් සහ PhD. සමහර ඒවට IELTS ඉල්ලන්නේ නැති ඒවත් තියෙනවා. හැබැයි ඒ ඒෂියන් රටවල් වල විතරයි. හැබැයි අනිකුත් ඔක්කොම ස්කෝලර්ෂිප් වලට IELTS වගේ English language proficiency එක පෙන්වන ටෙස්ට් එකක් ඕනේ වෙනවා. ඉතින් කොහොමද IELTS කරගන්නේ, මං කොහොමද කරේ, මං කොහොමද ප්‍රැක්ටිස් උනේ, මං 6.5 කොහොමද ගත්තේ, හැමදේම මං කතා කරලා තියෙන්නේ. කැමති කෙනෙක්ට පුළුවන් මේ වීඩියෝස් බලලා ඒ අදාළ කරන ගයිඩ් එක ගන්න. ඒ වගේම Commonwealth Scholarship UK වලට ඇප්ලයි කරන්න පුළුවන්. in detail A to Z මම කතා කරලා තියෙන්නේ කොහොමද home country development impact plan එකක් හදන්නේ, මේ essays කොහොමද අනිකුත් අපේ scholarship වලට ඇප්ලයි කරගන්නේ, ඔයා කොහොමද පර්සනල් ස්ටේට්මන්ට් එකක් ලියන්නේ ස්කෝලර්ෂිප් එකකට අදාළව, කොහොමද ඔයාගේ වොලන්ටියර් ප්‍රොෆයිල් එක, ඊට පස්සේ ඇයි ඔයා ඒ කෝස් එක ස්ටඩි කරන්න යන්නේ, මේ වගේ ක්වෙස්චන්ස් වලට කොහොමද හරියට ආන්සර් එක දෙන්නේ කියලා මම මේ UK Commonwealth Scholarship වීඩියෝ ඒ ප්ලේලිස්ට් එකේ ඒ ඩෙවලොප්මන්ට් ඉම්පැක්ට් ප්ලෑන් ඒ essay සීරීස් එකෙන් ඔයාලට කියලා දුන්නා A to Z. ඉතින් කැමති අය ඒව බලලා ඔයා ඇප්ලයි කරන්න ඉන්න ස්කෝලර්ෂිප් වලට ඒ වගේ essay questions අහනවා නම් ඒ අදාළ කරන ගයිඩ් එක ගන්න. ඒ වගේම කොහොමද අපි පිටරට ඉන්ටර්න් එකක් හොයාගන්නේ, සමර් ස්කූල්, වින්ටර් ස්කූල්, ඒ දේවල් තියෙනවා. මම ඉස්සරහට ගේන්නම් කොහොමද අපි කන්ෆරන්ස් වලට ඇප්ලයි කරන්නේ, කොහොමද කන්ෆරන්ස් වලින් ග්‍රාන්ට් ගන්නෙ, කොහොමද සොසයිටිස් වලට ජොයින් වෙන්නේ, ඒ වගේ ග්‍රාන්ට්ස් කොහොමද ගන්න කියලා මම ඉස්සරහට ඔයගලන්ට වීඩියෝ එකක් ගේන්නම්. මම ඇප්ලයි කරපු කන්ෆරන්ස් සහ මම ගත්ත ග්‍රාන්ට් ගැන ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද මම ඒව ගත්තේ කියලා ඉස්සරහට. ඉතින් ඔය දේවල් තමයි මම ඔල්රෙඩි channel එකේ කතා කරලා තියෙන්නේ. ඉතින් මම තවත් මොනවා හරි cover කරන්න ඕනේ කියලා ඔයගලන්ට හිතනවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන් ලේසිම විදිය තමයි comment section එක. මම අනිවාර්යෙන් හැමෝගෙම questions වලට answers මේ වෙදි දීලා ඇති. ඉතින් ඔයාලට එහෙම මගෙන් cover කරගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. මම අනිවාර්යෙන්ම වීඩියෝ එකක් ගේන්නම්. ඒ වගේම ඔයා දන්න මොනවා හරි තව scholarship තියෙනවා නම් මම ඒව channel එකේ කතා කරලා නැත්නම් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. ඒ වගේම මගේ channel එකේ දැන් මම මේ මෙච්චර කාල කතා කරලා තියෙන ස්කෝලර්ෂිප් ළමයි සාමාන්‍යයෙන් හැම අවුරුද්දෙම ඕපන් වෙන ඒවා. සමහර කාලවල වලදී ලංකාව අයින් වෙන්න ඉඩ තියෙනවා ස්කෝලර්ෂිප් එකකින්. උදාහරණයක් විදිහට නිව්සීලන්ත වල මම ස්කෝලර්ෂිප් එකක් ගෙනාවා. නිව්සීලන්ත හරි නෙදර්ලන්ඩ්ස් වල හරි මනාකි කියලා මං හිතන්නේ ඒ ස්කෝලර්ෂිප් එකේ නම මට මතක විදිහට. ඒකෙන් ලංකාව අයින් කරා. ඒ වගේම බ්‍රිටිෂ් කවුන්සිල් STEM ස්කෝලර්ෂිප් එක UK වල ඒකෙනුත් ලංකාව සමහර අවුරුදු වලදී අයින් කළා තිබ්බා. ඉතින් ඒ විදිහට ලංකාව අයින් වෙන්න ඉඩ තියෙනවා එක එක ස්කෝලර්ෂිප් වලින්. ඒ නැත්තම් normally මම කතා කරපු ගොඩක් ස්කෝලර්ෂිප් හැම අවුරුද්දෙම ඕපන් වෙන ඒවා. ඉතින් ඔයාට තියෙන්නේ ඒ වගේ official links ඔක්කොම මම YouTube වීඩියෝ එකේ description එකේ දාලා තියෙන්නේ. ඔයාලට තව අමතර විස්තර ඒගොල්ලන්ගේ official website එකේම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන්නේ ඒ ස්කෝලර්ෂිප් ඒවා note down කරගෙන ඒ වගේ deadline open වෙන කාලවල note down කරගන්න, entry requirements මොනවාද ඉල්ලන qualification, ඉතින් ඒවා නැත්තම් ඒ සුදුසුකම් ටික හදාගන්න. එන්න ඒ විදිහට උත්සාහ කරලා බලන්න අනිවාර්යයෙන්ම ස්කෝලර්ෂිප් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි ඉක්මනින්ම අද කතා කරන්න ආපු ස්කෝලර්ෂිප් ටික පටන් ගමු. ඉතින් ඔන්න ගොඩාක් තියෙනවා ළමයි. මෙතනින් කීපයක් undergraduate UK ස්කෝලර්ෂිප්. මම හිතනවා මම ඒක ඊළඟ වීඩියෝ එකකින් කරොත් හොඳයි කියලා ඔක්කොම පටලව ගන්න නැතුව. අද කතා කරන්නේ මාස්ටර්ස් සහ PhD වලට UK වල දැනටත් available වෙලා තියෙන ස්කෝලර්ෂිප් ගැන. සමහර ස්කෝලර්ෂිප් මම ඇත්තටම channel එකේ already ගෙනල්ලා තියෙන උනට මම හිතුවා මතක් කරොත් හොඳයි කියලා. පළවෙනි ස්කෝලර්ෂිප් එක තමයි ළමයි Clarendon ස්කෝලර්ෂිප් එක. ඉතින්
ඉතිං මේක University of Oxford වල තමයි ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ ගොඩක් ස්කෝලර්ෂිප් ස්ලොට්ස් ඒගොල්ලෝ ගාව තියෙනවා. ඉතින් මේක fully funded scholarship එකක්. ඉතින් මේකෙන් ඔයාට මාස්ටර්ස් සහ DPhil කියන ඩිග්‍රීස්, ඒ කියන්නේ PhD ම තමයි Doctor of Philosophy එක තමයි ඔය DPhil කියලා තියෙන්නේ. මම හිතනවා එහෙම තමයි ඔක ප්‍රොනවුන්ස් කරන්න කියලා. ඉතින් PhD කියන ඒ ටර්ම් එකම තමයි DPhil කියලා ඔක්ස්ෆර්ඩ් වල යූස් කරන්නේ. ඉතින් ඒ හින්දා ඒක කන්ෆියුස් කරගන්න එපා. මේකත් PhD ප්‍රෝග්‍රෑම් එකම තමයි. ඒගොල්ලෝ වෙන වර්ඩ් එකක් එතෙන්ට යූස් කරාට. ඉතින් මේ ස්කෝලර්ෂිප් එකත් අවේලබල් වෙලා තියෙන්නේ ඔයාට මාස්ටර්ස් හරි PhD එකක් හරි කරන්න තමයි University of Oxford වල ෆුල් ටයිම් වගේම පාර්ට් ටයිම් කරන්නත් පුළුවන්. ඒ වගේම ඒගොල්ලෝ සිලෙක්ට් කරන්නේ ඔයාගේ ඇකඩමික් මෙරිට් එක සහ ඔයාගේ පොටෙන්ෂල් එක අනුව. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙනවා ඔයාට තියෙන්නේ ඔක්ස්ෆර්ඩ් එකේ කෝස් එකකට දෙසැම්බර් හරි ජනවාරි ඩෙඩ්ලයින් එකට කලින් හරි ඇප්ලයි කරන්න ඔයා ඕටෝමැටිකලි කන්සිඩර් වෙනවලු ක්ලැරෙන්ඩන් ස්කෝලර්ෂිප් එකට. ඔයාට සෙපරේට් ස්කෝලර්ෂිප් ඇප්ලිකේෂන් එකක් සබ්මිට් කරන්න නැහැ මෙතනදී මේකට එලිජිබල් වෙන්න. ඉතින් ඔයාගේ ක්වොලිෆිකේෂන් අනුව ඔයා ඕටෝමැටිකලි කන්සිඩර් වෙනවා. ඉතින් මේක fully funded scholarship එකක්. ඔයාගේ ටියුෂන් ෆී එක වගේම ඒගොල්ලෝ ලිවිං එක්ස්පෙන්සස් උත් කවර් කරනවා. අපි ඉස්සරහට බලමු ඒගොල්ලෝ කොහොමද ඒක කවර් කරන්න කියලා. ඒ වගේම මේකේ එලිජිබිලිටි ක්‍රයිටීරියා වලට කිසිම රෙස්ට්‍රික්ෂන් එකක් නැහැ. ඔයාගේ නැෂනැලිටි එකවත් ඒ වගේම ඔයාගේ ෆීල්ඩ් එකවත්. ඉතින් ඔයා එන්නේ මොන ෆීල්ඩ් එකෙන්ද? ඕනිම ෆීල්ඩ් එකකට මේ ස්කෝලර්ෂිප් එක ඔෆර් කරනවා ඔයාගේ ක්වොලිෆිකේෂන්ස් හොඳ නම්. ලෝක ඕනම ස්කෝලර්ෂිප් එකක් ළමයි fully funded නම් ඒවා competitive. ඉතින් එහෙමයි කියලා ඔයා apply නොකර ඉන්න එපා. ලෝකෙම එක්කෙනාද ගන්න ඒක ඔයාට සමහර විට හම්බෙන්න ඉඩ තියෙනවා. ඉතින් හැමෝම හිතුවොත් මේක ගොඩාක් competitive. මේකෙන් ගන්න ලංකාවෙන් එක ළමයි. මට නම් හම්බ වෙන්නේ නැහැ. එහෙම කියලා හිත ඉඳියොත් කාටවත් හම්බෙන්නේ නැහැ. ඉතින් මං චෙක් කළා මං normally සාමාන්‍යයෙන් ස්කෝලර්ෂිප් එකක් දැක්ක ගමන් මම බලනවා ලංකාවේ කාට හරි මේක හම්බ වෙලාද තියෙන්නේ කියලා. ඒක තමයි මගේ විදිය. මං ඉස්සර ස්කෝලර්ෂිප් වලට ඇප්ලයි කරද්දිත් එහෙම තමයි. ඉතින් ඒගොල්ලන්ගේ පේජ් වල සාමාන්‍යයෙන් තියෙනවා ප්‍රීවියස් ස්කෝලර්ස්ලාගේ ලිස්ට් එක. මං ගොඩක් වෙලාවට බලනවා චෙක් කරලා බලනවා ලංකාවේ නැෂනැලිටි එක තියෙන කාටම හරි හම්බෙලාද කියලා. ඒකෙන් මට මාර මොටිවේෂන් එකක් එනවා. මේ ළමයින්ටත් හම්බෙලා නම් මට ඇයි හම්බ වෙන්න විදිහක් නැත්තේ කියලා මමත් එහෙම try කරපු අවස්ථා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ස්කෝලර් ක්ලාස් ලිස්ට් එකෙන් මම ඇත්තරම කාලේ වෙන් කරලා බැලුවා ඇත්තරම ලංකාවේ කාට හරි හම්බෙලා තියෙනවද කියලා. මේ වෙද්දී ක්ලැරෙන්ඩන් ස්කෝලර්ෂිප් එක ලංකාවේ 4 දෙනෙක්ට හම්බෙලා තියෙනවා මේ අවුරුදු ගානටම. ඉතින් ඒ 4 දෙනා ඇත්තරම මම Google search කරලා බැලුවා දැන් ප්‍රොෆෙසර්ස්ලා හොඳ තැන්වල ඩොක්ටර්ස්ලා වෙලා ඉන්නවා. ඉතින් හරිම සතුටුයි ලංකාවේ අයත් ඉන්නවා. ඉතින් ඊළඟ ක්ලැරෙන්ඩන් ස්කෝලර් ඔයා වෙන්න. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මේගොල්ලන්ගේ ඩීටේල්ස් කියවලා ඇප්ලයි කරන්න. ඉතින් අපි බලමු මොනවද තියෙන ඉන්ෆර්මේෂන් කියලා. ෆුල් ටයිම් ඇප්ලිකන්ට්ලට අපි බලමු. ඉතින් පාර්ට් ටයිම් ඒගොල්ලන්ගේ කොහොම කරත් ඩෙඩ්ලයින් එක එකයි. පාර්ට් ටයිම් හෝ වේවා ෆුල් ටයිම් හෝ වේවා මං කන්සිඩර් කරන්නේ ෆුල් ටයිම් ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක. ඉතින් ෆුල් ටයිම් ඇප්ලිකන්ට්ලට ඒගොල්ලෝ කියලා තියෙනවා අනිවාර්යයෙන්ම දෙසැම්බර් හරි ජනවාරි ඩෙඩ්ලයින් එකකින් හරි ඇඩ්මිෂන් ඩෙඩ්ලයින් එකකින් හරි ඔයා ඇප්ලයි කරලා තියෙන්න ඕනේ කියලා කෝස් එකට. ඉතින් කෝස් පේජ් එක අපි ඉස්සරහට බලමු. ඒ වගේම වැලියු එක ඒගොල්ලෝ කියලා තියෙනවා ෆුල් ටියුෂන් ෆී එක කවර් කරනවා හෝම් හෝ ඕවර්සී ෆී ස්ටේටස් එක තිබ්බට ෆුල් ටියුෂන් ෆී එක කවර් කරනවා. ඒ වගේම ඔයාට ලිවිං එක්ස්පෙන්සස් UKRI රේට් එකට හම්බ වෙනවා මේ ගාන. ඉතින් මේ ගාන නෙමෙයි අතරම දැන් රේට් එක UKRI රේට් එක 24 25 ගානක් පවුම් අවුරුද්දට. ඉතින් ඔයාටත් ඒ ගාන හම්බ වෙනවා. සමහර විට මේක වෙනස් වෙන්න ඉඩ තියෙනවා මාස්ටර්ස් ළමයින්ට. සාමාන්‍යයෙන් PhD ළමයින්ට තමයි 20000 ගාන හම්බෙන්නේ. ඔයා Google search කරලා බලන්න UKRI රේට් එක මොකක්ද කියලා. ඒක තමයි ඔයාගේ සැලරි එක වෙන්නේ. ඉතින් ඩියුරේෂන් එක ඔයාගේ කෝස් එකේ ඩියුරේෂන් එකට ඒගොල්ලෝ ඒ අදාළ කරන ස්කෝලර්ෂිප් එක දෙනවලු. ඉතින් නැෂනැලිටි එක ඒගොල්ලෝ බලන්නේ නැහැ. ඕනිම කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඒගොල්ලෝ උදාහරණයක් විදිහට කියලා තියෙනවා මෙන්න මේ අය මේ වෙද්දී ක්ලැරෙන්ඩන් ස්කෝලර්ෂිප් එක හම්බෙලා තියෙනවා කියලා. හැබැයි ඒ වගේම ලංකාවත් මෙතන ඉන්නව ළමයි. මොකද ලංකාවේ ළමයි 4 දෙනෙක් මම දැක්කා ලිස්ට් එකේ ඉන්නවා. ඉතින් ස්ටඩි කරන්න පුළුවන් මාස්ටර් එකයි නැත්නම්
PhD එකක් සබ්ජෙක්ට් ඒරියා එක කිසිම රෙස්ට්‍රික්ෂන් එකක් නැල්ලු. ඉතින් ඔයා එන්නේ මොන සබ්ජෙක්ට් ෆීල්ඩ් එකේද? ඔයාගේ ක්වොලිෆිකේෂන් හොඳ නම් ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔක්ස්ෆර්ඩ් කියලා කියන්නේ ළමයි වර්ල්ඩ් টොප් යුනිවර්සිටි එකක්. ඉතින් ඔයාට හොඳ ක්වොලිෆිකේෂන් තියෙන්න ඕනේ මේකේ ඇඩ්මිෂන් එක ගන්න. ඉතින් අපි බලමු මොනවාද කෝසස් කියලා. ඔයාට ඕනිම කෝස් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ කියලා තියෙනවානේ ඔයාට වෙනම සෙපරේට් ඇප්ලිකේෂන් එකක් නැහැ. කෝස් එකට තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු. මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද කෝස් එකක් හොයාගන්නේ, කොහොමද එන්ට්‍රි රික්වයර්මන්ට් බලන්නේ, කොහොමද ඇප්ලයි කරන්න කියලා. ඉතින් මෙතන කෝසස් ලින්ක් එකකින් ගියාම A to Z කෝසස් කියලා තියෙනවා. ඉතින් ඕනිම ෆීල්ඩ් එකක්. ඉතින් ඔයාට පුළුවන් ඕනනම් කීවර්ඩ්ස් මෙතන ටයිප් කරලා ඔයාගේ සබ්ජෙක්ට් ඒරියා එකට අදාළ කරන කෝස් එකක් හොයාගන්න. නැත්නම් මෙතන ලිස්ට් අවුට් කරලා තියෙනවා ඔක්කොම කෝසස්. අපි උදාහරණයක් විදිහට බලමු. මෙතන තියෙනවා ඇඩ්වාන්ස් කම්පියුටර් සයන්ස් මේක මාස්ටර් ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් ඒගොල්ලන්ගේ ලින්ක් එකකින් ගියාම ඒගොල්ලන්ගේ ඔක්කොම විස්තර තියෙනවා. ඉතින් ඩෙඩ්ලයින් එක ඒගොල්ලෝ කියලා තියෙනවා. මෙන්න තියෙනවා ජනවාරි ඩෙඩ්ලයින් එක ජනවාරි 8 වෙනිදා ළමයි. ඉතින් ඒ හින්දා අදම ඇප්ලයි කරන්න. ඉතින් කෝස් එක ගැන විස්තරයක් ඒගොල්ලෝ දාලා තියෙනවා. එන්ට්‍රි රික්වයර්මන්ට්ස් තමයි අපි බලන්න ඕනේ. ඉතින් එන්ට්‍රි රික්වයර්මන්ට්ස් වලට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවලු ෆස්ට් ක්ලාස් ඩිග්‍රී එකක් මේකට ඇඩ්මිෂන් එක ගන්න. ඒ කියන්නේ ඔයාගේ GPA එක දැන් ලංකාවේ සිස්ටම් එක 4 නේ. ඉතින් ඔයාට 3.7 තියෙනවා නම් out of 4 වලින් ඔයා මේ කෝස් එකට එලිජිබල්. ඉතින් ඊට අමතරව ඒගොල්ලෝ කියලා තියෙනවා GRE සහ ඒ වගේ ස්කෝ ඒගොල්ලෝ බලන්නේ නැහැ කියලා. ඒ වගේම අද qualifications තියෙනවා. ඉතින් ඔයාට අර qualification නැත්තම් relevant work experience තියෙනවා නම් ඔයාට තව possibility එකක් තියෙනවා මේක ගන්න. ඒ වගේම English language requirements වලට ගත්තොත් ඔයාට IELTS 7.5 තියෙන්න ඕනේ. each band 7 තියෙන්න ඕනේ. ඉතින් Oxford කියන්නේ world top university එකක්. ඒ හින්දා IELTS score ඒගොල්ලෝ ටිකක් වැඩියෙන් බලනවා ළමයි. ඒ වගේම ඒගොල්ලෝ කියලා තියෙනවා ඒගොල්ලන්ට references ඕනේ, supporting documents, ඒ වගේම interview එකක් තියෙනවලු. ඒ වගේම තව details ඒගොල්ලෝ දාලා තිනවා ඔයා කියවලා බලන්න. ඉතින් ඕවා තමයි entry requirements. ඒ වගේම course එකේ මොනවද උගන්වන්නේ කියලා ඒගොල්ලෝ දාලා තියෙනවා මෙතන. ඔයාට ඒවා කියවලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපි බැලුවොත් මේ course එකට ඇත්තටම ඔයා කොච්චරක් දෙන්න ඕනේද කියලා pound 43730ක් කෝස් ෆී එක. ඔයා ඒක 400 දැන් මම හිතන්නේ රේට් එක 411ද කොහෙද? ඔයා උන වැඩි කරලා බලන්න ලංකාවේ මුදලින් කෝටි කීයක්ද කියලා. ඉතින් ඒව තමයි ඒගොල්ලෝ දාලා තියෙන්නේ. ඉතින් ඔයා හිතනවා නම් ඔයා එලිජිබල් කියලා ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මෙතන ඒගොල්ලෝ කියලා තියෙනවා ඇප්ලිකේෂන් ෆී එකක් ගන්නවයි කියලා ඔක්ස්ෆර්ඩ් වලට ඇප්ලයි කරන්න නම්. ඉතින් ඇප්ලිකේෂන් ෆී එක පවුන්ඩ් 75ක්ලු ළමයි. ඔයාට හිතෙනවා නම් ඔයා හරියටම සුදුසුයි කියලා මේ කෝස් එකට ඒ වගේම ස්කෝලර්ෂිප් එකට ඔයා ඇප්ලයි කරන්න. නැතුව පවුන්ඩ් 75ක් වියදම් කරන එක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාට හිතනවා නම් ඔයාට මේගොල්ලෝ ඉල්ලලා තියෙන සුදුසුකම් නැහැ කියලා මම නම් කියන්නේ ඇප්ලයි කරන්න එපා කියලා. හැබැයි ඔයා හිතනවා නම් ඔයා මේගොල්ලෝ කියන විදිහට outstanding applicant කෙනෙක් කියලා අනිවාර්යයෙන්ම try එකක් දීලා බලන්න. මොකද මේක fully funded scholarship එකක් වෙන නිසා. ඒ වගේම application fee waiver එකක් ගන්න පුළුවන් මේගොල්ලෝ කියලා තියෙන countries වලින් එනවා නම්. හැබැයි අපේ country එක ඒ eligible list එකේ නැහැ ළමයි. මෙතන ඔයගොල්ලන්ට check කරොත් බලා ගන්න පුළුවන් ලංකාව include වෙලා නැහැ low income country කියන category එකට. ඔයාට refugee status එකක් තියෙනවා නම්, ඔයාට low income background එකක් තියෙනවා නම්, ඔයා UK වල නම් ඉන්නේ ඔයාට low income background එකක් තියෙනවා නම් ඔයාට එහෙම try එකක් දෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් ඒගොල්ලන්ව contact කරගෙන ඕනනම් අහලා බලන්න. ඒගොල්ලන්ගේ තියෙනවා මෙතන ask a question කියලා ෆෝම් එකකුත්. ඔයාට පුළුවන් ඔයාට මේ application fee waiver එක ගන්න පුළුවන්ද කියලා ඕනනම් ඒගොල්ලන්ට email එකක් දාලා request කරලා බලන්න ඔයාගේ background එක කියලා. මට මේක මෙහෙම afford කරගන්න බෑ. හැබැයි මට මෙහෙම මේ විදිහට සුදුසුකම් තියෙනවා. ඒ නිසා application fee waiver එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාට එහෙම try එකක් දෙන්නත් පුළුවන් apply කරද්දි. ඒ වගේම
අපි ආපහු යන් ආපස්සට ඉතිං ඕක තමයි ඇප්ලයි කරද්දී තියෙන ඇපලිකේෂන් ෆී එක ඊට අමතරව ඔයාට මෙන මේ ඩොකිමන්ට්ස් ටික හදාගන්න ඕනේ CV එකක් ඊට පස්සේ ස්ටේට්මන්ට් ඔෆ් පර්පස් ඉතින් මේ දෙකටම ගයිඩ්ලයින්ස් ඒගොල්ලෝ දීලා තියෙනවා ඒගොල්ලෝ මොන වගේ ඒවද බලන්න කියලා මැක්සිමම් වර්ඩ් ලිමිට් එකක් තියෙනවා ඉතින් ඔයාට ඒකට සපෝට් එකක් ගන්න ඕන නම් මම ඔල්රෙඩි කොහොමද ඇකඩමික් CV එකක් හදන්නේ කියන එක ගැන කතා කරලා තියෙනවා මගේ ස්ටඩි ඉන් ඇබ්‍රෝඩ් ප්ලේලිස්ට් එක බලන්න ඒකේ ඇති ඒ වගේම කොහොමද පර්සනල් ස්ටේට්මන්ට් එකක් ලියන්න කියලා තියෙනවා ස්කෝලර්ෂිප් එකට try කරනවා නම් කොහොමද ඒ පර්සනල් ස්ටේට්මන්ට් එක ලියන්න ඕනි කියලා මම UK Commonwealth Scholarship series එකේ දාලා තියෙනවා ඉතින් කැමති නම් ඒවා බලන්න ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඇප්ලිකේෂන් එක කන්ටිනියු කරන්න ඒගොල්ලන්ගේ ඇප්ලිකේෂන් පෝර්ටල් එක හදලා නිව් යූසර් කෙනෙක් විදිහට ඒගොල්ලෝ ඉල්ලලා තියෙන ඩීටේල්ස් ඔයාට අප්ලෝඩ් කරන්න තියෙන්නේ ඉතින් ඔය විදිහට තමයි ඇප්ලයි කරන්නේ මාස්ටර් ප්‍රෝග්‍රෑම් එකකට අපි ඊට පස්සේ බලමු PhD එකකට කොහොමද try කරන්න කියලා ඉතින් අපි බලමු මේගොල්ලෝ ලිස්ට් අවුට් කරලා තියෙන PhD වලින් ඔන්න ආකියොලොජිකල් සයන්ස් PhD ප්‍රෝග්‍රෑම් එක ඉතින් ඒගොල්ලන්ගේ ඔක්කොම තියෙනවා ඩීටේල්ස් එක කොච්චර තියෙනවද කියලා ඉතින් ඒගොල්ලොන්ගේ PhD එක 3 to 4 years තියෙනවලු ඒගොල්ලොන්ගේ ඩෙඩ්ලයින්ස් තියෙන්නේ ජනවාරි ඩෙඩ්ලයින් එක ජනවාරි 9 ඒ වගේම මේ ඩෙඩ්ලයින් එක නම් දැන් පහු වෙලානේ තියෙන්නේ. ඉතින් ඔයාට ඔක්ස්ෆර්ඩ් ස්කෝලර්ෂිප් වලට කන්සිඩර් වෙන්න නම් ඩෙඩ්ලයින් එක ජනවාරි 9ට කලින් ඇප්ලයි කරන්න. ඒ වගේම දැන් මෙහි යුනිවර්සිටිස් ඇත්තටම දැන් ක්‍රිස්මස් එකට නිවාඩු දීලා තියෙන අපේ යුනිවර්සිටි එක නම් අද නිවාඩු දුන්නා. ආයෙ ඕපන් කරන්නේ 5 වෙනිදා. ඉතින් මං හිතනවා UK වල අනිත් යුනිවර්සිටිස් උත් එහෙම වෙන්නේ නැති කියලා. ජනවාරි 5 වෙනිදා තමයි ආයෙ රීಓපන් කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් එතකොට සුපර්වයිසර්ස්ලව කන්ටැක්ට් කරගන්න. හැබැයි දවස් 4යි තියෙන්නේ ලක් එක තමයි නැත්තම් ඔයාට පුළුවන් නෙක්ස්ට් ඉන්ටේක් එකට try කරන්න මේක හැම අවුරුද්දෙම ඕපන් වෙන ස්කෝලර්ෂිප් එකක් නිසා. ඉතින් අපි බලමු දැන් මොනවාද ඒකේ උගන්වන්නේ මේක ෆුල් ටයිම්ද ඒකේ මොනවාද කරන්නේ ඒ දේවල් ඒගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් ඒට අමතරව මොනවාද තියෙන රිසර්ච් ඒරියාස් කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා එන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් නම් ඔයාට මෙන්න මේ තීම්ස් වලට රිසර්ච් එකක් ඔයාගේ අයිඩියා එකක් තියෙනවා නම් ඔයාට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම සුපර්වයිසර් කෙනෙක් හොයාගන්න ඕනේ. PhD එකකට නම් ඔයා try කරන්නේ මේ ස්කෝලර්ෂිප් එකේ. ඉතින් සුපර්වයිසර්ස්ලා හොයාගන්න ඒගොල්ලෝ දාලා තියෙනවා more information academic and research staff කියලා ඒ link එකෙන් ගියාම ඔයාට බලා ගන්න පුළුවන් School of Archaeology වල ඉන්න සුපර්වයිසර්ස්ලා කවුද කියලා. උදාහරණයක් විදිහට අපි මෙහෙම එක සුපර්වයිසර් කෙනෙක් තෝරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් එයාගේ background එක මොනවාද ඊට පස්සේ එයාගේ මොනවාද තියෙන publications එයා මොන වගේ research වලටද interest. ඉතින් මේ publication එකක් දෙකක් කියවලා බලන්න ඔයාට ඒ background එක නම් තියෙන්නේ. එතකොට ඔයාට තීරණය කරන්න පුළුවන් ඔයාට ඔයා ප්‍රොපෝස් කරන රිසර්ච් එක මොන සුපර්වයිසර්ද ඔයාට සුදුසුම කියලා. ඉතින් ওই විදිහට ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් චුට්ටක් බලන්න. එයා මොනවාද ඩොක්ටරල් සුපර්විෂන් වලට PhD වලට මොනවාද සුපර්වයිස් කරන්නේ. ඉතින් මේ තමයි එයාගේ ප්‍රොජෙක්ට්ස් මේ වෙද්දී එයා සුපර්වයිස් කරන. ඉතින් ඔයා try එකක් දීලා බලන්න. ඔයාටත් මොනාද මෙයත් එක්ක කරන්න පුළුවන් රිසර්ච් එක කියලා. ඉතින් ඒ විදිහට ඔයාට තියෙනවා නම් අයිඩියා එකක් ඔයාට පුළුවන් ඒගොල්ලන්ට ඊමේල් එකක් දාලා අහන්න ඔයාට මෙහෙම රිසර්ච් එකක් තියෙනවා රිසර්ච් අයිඩියා එකක් ඔයාට රිසර්ච් ප්‍රොපෝසල් එකක් දැන් මේ නිවාඩු කාලේ හදන්න පුළුවන්. ඉතින් ඒ වගේ 2 page වගේ ප්‍රොපෝසල් එකක් ඒගොල්ලන්ට යවලා අහන්න මේක මම ඉන්ට්‍රෙස්ට් මම ක්ලැරෙන්ඩන් ස්කෝලර්ෂිප් එක තමයි ටාගට් කරන්නේ මට ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. එතකොට ඔයාට ඔයාගේ ලක් එක හොඳයි නම් දවස් 4න් රිප්ලයි එකක් ඇවිල්ලා ක්ලැරෙන්ඩන් PhD එකට ඇප්ලයි කරන්න පුළුවන් වෙයි. අපි බලමු. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් සුපර්වයිසර්ස්ලා මේ විදිහට සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ගේ page එක බලලා ඒගොල්ලන්ගේ මොනවාද publication කියලා කියවලා බලලා නිවාඩු කාලය ඇතුළත ප්‍රොපෝසල් එකක් වගේ පොඩි 2 page summary එකක් ක්‍රියේට් කරලා ජනවාරි 5 වෙනිදා ඒගොල්ලන්ට ඊමේල් එකක් දාලා ඒගොල්ලෝ කැමතිද කියලා අහන්න සුපර්වයිස් කරන්න මේ ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න. ඉතින් ওই විදිහට තමයි ඔයාට සුපර්වයිසර් කෙනෙක් හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ආකියොලොජිකල් සයන්ස් PhD එකට ඇප්ලයි කරන්න නම් ඔයාට තියෙන්න ඕනෙලු මාස්ටර් ඩිග්‍රී එකක් ආකියොලොජිකල් සයන්ස් වලින්. හරි ඊට පස්සේ ඔයාට ෆස්ට් ක්ලාස් එකක් හරි සෙකන්ඩ් අපර් ක්ලාස් එකක් හරි තියෙන්න ඕනෙලු. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ බැචලර් ඩිග්‍රී එක ඉන්ටර්නැෂනල් ක්වොලිෆිකේෂන් එකක්. එතකොට GPA එක මිනිමම් තියෙන්න ඕනෙලු 3.5.
ඒ වගේම මෝ සක්සෙස්ෆුල් ඇප්ලිකන්ට්ලට තිබේ ජීප එක 3.7 එකන ෆස් ලාස් ඩිග්‍ර එකක් තමයි තිබිලා තියෙන ඉතින් වාට ජR ඒව ඕනෙ නෑ කියලා කියනවා IELTS කෝ එක 7.5 ඊච් බෑන්් 7 ඊට අමතරව මොනාද අප්ලෝඩ් කරන්න ඕනේ ඩොකියමන්සේ හැමදේම දාලා තියෙනවා ඉතින් හවට ඇප්ලයි සෙක්ෂන් එකේ ඒගොල්ලෝ ආයම කොහොමද ඇපලිකේෂන් ෆී වේවේක ගන්නේ කටක් කරගන්න ඕනෙද ඉතින් මෙතනදී ඇත්තරම කටක් කරගන්න ඕනේ මොකද වාට සුපවයිස කෙනෙක් ඉන්න ඕනේ නිසා ඉතින් වාට ඇපලිකේෂන් එක කම්පලීට් කරන්න පුළුවන් සුපවයිසගේ ස්ටේට්මන්ට් එකක් එක්ක වගේ රිසර්ච් ප්‍රොජෙක්් එකයි සුපවයිසගේ ඩීටේල් සුයි රිසර්ච් ප්‍රපෝසල් එක ඔන්න ඒගොල්ල කියලා තියෙනවා මැක්සිමම් 1500 වර්ඩ්ස් තියෙන්න ඕනේ රිසර්ච් ප්‍රපෝසල් එක ඉතින් මේ වර්ඩ් ලිමිට් එක එක්සීඩ් කරන්න යන්න එපා ළමයි ඒ වගේම 2 essays ඒගොල්ලෝ ඉල්ලනවලු ඒ මේ ඩිග්‍රීගේ රික්වයර්මන්ට් එකක් වෙන්න ඇති. ඉතින් ඔයාට මේ ටික තියෙනවා නම් ඒගොල්ලන්ගේ ඇප්ලිකේෂන් පෝර්ටල් එකට ගිහිල්ලා account එකක් ක්‍රියේට් කරලා ඇප්ලයි කරන්න තියෙන. ඉතින් නිවාඩු කාලය ඇතුළත රිසර්ච් ප්‍රොපෝසල් එකක් හදාගෙන සුපර්වයිසර්ට අනිවාර්යයෙන්ම ජනවාරි 5 වෙනිදා ඊමේල් එකක් දාලා බලන්න. ලක් එකක් තියෙනවා නම් රිප්ලයි එකක් දායි. නැත්නම් ඔයා මේ තව දුරටත් මේවා චුට්ටක් බලලා සුපර්වයිසර්ස් ලව ඉදිරියටත් කන්ටැක් කරගෙන ඉන්න එතකොට ක්ලැරන්ඩන් ස්කොලර්ෂිප් එක ඕපන් වෙනවා ඊළඟ අවුරුද්දෙත් ඔයාට එතකොට හොඳටම කාලේ තියෙනවා ඔයාට හොඳ රිසර්ච් එකක් ඩිවලොප් කරගන්න සුපර්වයිසර් කෙනෙක්ව කන්ෆර්ම් කරගන්න ඊට පස්සේ ඔයාට ස්කොලර්ෂිප් එකට ඇප්ලයි කරන්න පුළුවන් නිසා ඉතින් එහෙම try එකක් දාලා බලන්න ඉතින් ওই විදිහට තමයි ක්ලැරන්ඩන් ස්කොලර්ෂිප් එකට ළමයි ඇප්ලයි කරන්නේ ඉතින් ඔයා මේ විදිහට Tamanට අදාළ කරන කෝස් එකක් බලලා මේ ඩීෆිල් හරි මාස්ටර්ස් හරි කෝස් එකක් වෙන්න ඕනේ ඒගොල්ලන්ගේ ෆීල්ඩ් එක ඒගොල්ලෝ බලන්නෙත් නෑ ඔයාගේ නැෂනලිටි එක බලන්නෙත් නෑ ඔයාට හොඳ අවුට්ස්ටෑන්ඩින් පර්ෆෝමන්ස් තියෙනවා නම් ඔයා හිතනවා නම් ඔයා ක්වොලිෆයිඩ් කියලා ඔක්ස්ෆර්ඩ් ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න අනිවාර්යයෙන්ම try එකක් දීලා බලන්න හිතනවා තේරුණා කියලා ඉතින් ක්ලැරන්ඩන් ස්කොලර්ස්ලා 4 දෙනෙක් මේ වෙද්දි ඉන්නවා ලංකාවේ ඔයා ඊළඟ ස්කොලර් වෙන්න උත්සාහ කරන්න ඉතින් ඊළඟ ස්කොලර්ෂිප් එක තමයි ළමයි ඩෙවලොපින් සොලියුෂන් මාස්ටර් ස්කොලර්ෂිප් එක මේක යුනිවර්සිටි ඔෆ් නොටින්හැම් වල ඔයාට මාස්ටර් එක හදාරන්න පුළුවන් ඇප්ලිකේෂන් ඩෙඩ්ලයින් එක අප්‍රේල් 15 හැබැයි එහෙමයි කියලා බලන් ඉන්න එපා කෝස් එකට අනිවාර්යයෙන්ම මුලින් ඇප්ලයි කරන්න ඉතින් මේ ස්කොලර්ෂිප් එකෙන් කවර් කරන්න ළමයි ටියුෂන් ෆී එක විතරයි ඔයගලන්ට ලිවිං කොස්ට් එක කවර් කරගන්න නම් ජොබ් එකක් කරන්න වෙනවා. ඉතින් ඇත්තටම UK වල තත්ත්වය ළමයි ඔයාට පාර්ට් ටයිම් එකක් කරලා ඔයාට කෝස් ෆී එක ගෙවන්න නැත්නම් පාර්ට් ටයිම් එකක් කරලා ඉතින් ඇත්තටම ජීවත් වෙන්න පුළුවන් පැය 20 වැඩ කරලා. ඉතින් ඒක නම් ඉෂුව එකක් වෙන්නේ නැහැ පාර්ට් ටයිම් එකක් හම්බුනොත් ඒක මං හිතන්නේ ඒක කරන්න පුළුවන් දෙයක්. ඉතින් කෝස් ෆී එක කවර් වෙනවා කියන්නේත් ලොකු දෙයක් කෝටි ගානක කෝස් ෆී එකක් නිසා සහ යුනිවර්සිටි ඔෆ් නොටින්හැම් කියන්නේත් වර්ල්ඩ් টොප් යුනිවර්සිටි එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ ස්කොලර්ෂිප් එකට ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේක ඇත්තටම ඒගොල්ලෝ කියලා තියෙන්නේ ඩෙවලොපින් සොලියුෂන් එක දෙන්නේ කොමන්වෙල්ත් කන්ට්‍රීස් වල ළමයින්ට. එලිජිබල් කන්ට්‍රි ලිස්ට් එකේ අපි බලමු ලංකාව තියෙනවා. මෙන්න මෙතන මෙන්න මේ රටවල් ටික තමයි එලිජිබල් වෙන්නේ. ඔයගලන්ට බලාගන්න පුළුවන් ශ්‍රී ලංකා එලිජිබල් වෙලා තියෙනවා. ඉතින් මේක දෙන්නේ ඔයාට මොකක් හරි සොලියුෂන් එකක් තියෙනවා නම් ඔයාගේ රට ඩෙවලොප් කරන්න එන්වයරන්මන්ට් පැත්තෙන් හෝ වේවා, ස්ට්‍රක්චරල් පැත්තෙන් හෝ වේවා, සෝෂල් පැත්තෙන් හෝ වේවා, පොලිටිකල් පැත්තෙන් හෝ වේවා ඔයාට අයිඩියා එකක් තියෙනවා නම් රට ඩෙවලොප් කරන්න. මොකද ඔයාට එසේස් ලියන්න නැති අනිවාර්යයෙන්ම මේ ස්කොලර්ෂිප් එකට. ඒ වගේ ඉනොවේටිව් පැෂනේට් ස්ටුඩන්ට් ලලු ඒගොල්ලෝ සිලෙක්ට් කරන්න මේ ස්කොලර්ෂිප් එකට. ඉතින් එලිජිබල් වෙන්න නම් ඔයා එලිජිබල් කන්ට්‍රි එකකින් එන්න ඕනේ. ඉතින් ලංකාවේ ළමයි එලිජිබල්. ඒ වගේම ඔයාට ඕවර්සීස් ස්ටුඩන්ට් ස්ටේටස් එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලංකාවේ අය ඕවර්සී කැටගරි එකකින් ඉන්නේ. ඉතින් ඔයාට ඔෆර් එකක් හම්බෙලා තියෙන්න ඕනලු මේ Faculty of Engineering, Medicine සහ Health Science හෝ වේවා, Faculty of Science, Faculty of Social Science වල මාස්ටර් කෝස් එකක් හදාරන්න ඔෆර් එකක් හම්බෙලා තියෙන්න ඕනි එලිජිබල් වෙන්න ස්කොලර්ෂිප් එකට. ඉතින් ඒ හින්දා ඔයා මුලින්ම ස්කොලර්ෂිප් එකට ඇප්ලයි කරන්න කලින් කෝස් එකේ ඔෆර් එකක් ගන්න ඕනි. ඒ වගේම ඔයා එලිජිබල් වෙන්නේ නැල්ලු ඔයා දැනට ඔක්ස්ෆර්ඩ් නොටින්හැම් වල ළමෙක් නම් ඒ වගේම ඔයාට ඔයාගේ ලංකාවෙන් පිට අන්ඩර්ග්‍රැජුවේට් හරි පෝස්ට් ග්‍රැජුවේට් හරි ඩිග්‍රී එකක් කරන්න මොකක් හරි අවෝඩ් එකක් හම්බෙලා තියෙනවා නම් ඔයා ඒත් එලිජිබල් නැහැ. ඔයා දැනට UK වල ස්ටඩි කරන ළමෙක් නම් ඔයා ඒත් එලිජිබල් නැහැ. ඉතින් ඒ වගේම ඒගොල්ලෝ කියලා තියෙනවා
ඇප්ලයි කරන්න නම් ඔයා මුලින්ම ෆුල් ටයිම් මාස්ටර් එකකට හෝ මාස්ටර් බයි රිසර්ච් ප්‍රෝග්‍රෑම් එකකට ඇප්ලයි කරලා තියෙන්න ඕනේ කියලා. ඉතින් අපි මුලින්ම බලමු කෝස් එකක් කොහොමද හොයාගන්නේ කියලා. අපි උදාහරණයක් විදිහට Faculty of Social Science ෆැකල්ටියේ තියෙන අපි හිතමු ඔයා බලන්නේ education ඒරියා එක. ඉතින් School of Education වල අපි බලමු මොනවාද තියෙන post graduate courses කියලා. එමු ඔයා කැමති මේ MA Education කියන මාස්ටර් ප්‍රෝග්‍රෑම් එක හදාරන්න කියලා. ඒක ෆුල් ටයිම් මාස්ටර් එකක්. ඒ වගේම ඒගොල්ලෝ කෝස් ඕවර්විව් එක දාලා තියෙනවා. ඒ වගේම මොනවාද කෝස් එකේ උගන්වන්නේ, ඔයාට කෝස් කන්ටෙන්ට් එක මෙතනින් බලා ගන්න පුළුවන්. මොනවාද රෙෆරන්ස් මැටීරියල් ඒව ඔක්කොම දාලා තියෙනවා. ඒ වගේම කොහොමද ඒගොල්ලෝ ඇසෙස් කරන්න කියලා දාලා තියෙනවා. ඒ වගේම එන්ට්‍රි රික්වයර්මන්ට්ස් වලට අපි බලන්න ඕනේ ඉන්ටර්නැෂනල් ක්වොලිෆිකේෂන් මොනවාද කියලා. ඉතින් ඒගොල්ලෝ ඉල්ලන්නේ 2.1 on a degree එකක්. 2.1 කියලා කියන්නේ මට මතක විදියට second upper class එකක්. ඉතින් අපි බලමු එන්ට්‍රි රික්වයර්මන්ට්ස් එක ඔයාගේ රට අනුව වෙනස් වෙනවා. ඉතින් මෙතන country specific information වලට ගියාට පස්සේ මෙතන S වලින් අපි බලමු ලංකාවේ 2.1 undergraduate degree එකක් තමයි ඒ කෝස් එකට ඉල්ලලා තිබ්බේ. ඉතින් master entry requirements වල ලංකාවෙන් එන ළමයෙක්ට නම් තියෙන්න ඕනෙලු ඔයාට general degree එකක් නම් තියෙන්නේ. ඔයාගේ marks තියෙන්න ඕනෙලු second upper class එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔයාට 3.3 plus GPA එක තියෙන්න ඕනි. නැත්තං ඔයාගේ GPA එක out of 4 වලින් at least 60 to 69% එක මාක් එකක් තියෙන්න ඕනේ ඔයාගේ ෆයිනල් ග්‍රේඩ් එකට. ඒ වගේම ඔයාට බැචලර් 4 year degree එකක් නම් ඒත් ඔයාට තියෙන්න ඕනේ second upper class එක. ඉතින් ඕවා තමයි සුදුසුකම්. ඔයාට ඒ දේවල් තියෙන්න ඕනි මෙහි මාස්ටර් එකකට ඇප්ලයි කරන්න. ඉතින් English language requirements වලට IELTS එතනම දාලා තියෙනවා ළමයි. ඔයාගේ IELTS score එක 6.5 වෙන්න ඕනේ. each band 6 වෙලා. ඉතින් personal statement එකකත් ඉල්ලනවා ඔයාගේ motivation එක ඇයි ඔයා මේ course එක හදාරන්නේ ඒ දේවල් ඔයා discuss කරන්න ඕනේ. ඉතින් ඔයාට ඩෙඩ්ලයින් එක ජූලි 30කලු ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ලට. හැබැයි ඔයා ස්කෝලර්ෂිප් එක ටාගට් කරන හින්දා ඔයා අනිවාර්යයෙන්ම ජනවාරි මේකට ඇප්ලයි කරන්න. එතකොට ඔයාට ඩිසිෂන් එකක් එනවා. එතකොට ඔයාට ඔෆර් එක ගන්න වෙලාව තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න. ඉතින් ඔයා හිතනවා නම් ඔයා මේකට එලිජිබල් කියලා ඔයාට පුළුවන් මෙතන how to apply section එකට ගිහිල්ලා account එක create කරලා apply online ගිහිල්ලා new application ගිහිල්ලා ඔයාට පුළුවන් කෝස් එකට ඇප්ලයි කරන්න. ඔය විදිහට තමයි ළමයි entry requirements හොයාගෙන ඔයා එලිජිබල්ද කියලා බලලා කෝස් එකට ඇප්ලයි කරන්නේ. කෝස් එකට ඇප්ලයි කරාට පස්සේ ඔයාට ඔෆර් එකක් එනවා. ඔෆර් එක conditional හෝ වේවා unconditional හෝ වේවා ඔෆර් එක ආවට පස්සේ ඔයාට තියෙන්නේ ඒගොල්ලන්ගේ පෝටල් එකටම ගිහිල්ලා දැන් ඔයා කෝස් එකට ඇප්ලයි කරා, කෝස් එකෙන් ඔෆර් එක ආවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඇප්ලිකේෂන් එකේ ස්කෝලර්ෂිප් සෙක්ෂන් එකට ගිහිල්ලා ඇප්ලයි කරන්න. සමහර විට එසේස් ලියන්න එයි. ඉතින් ඒ ලියන එසේස් වලට ගයිඩ් එක channel එකේ already දීලා තියෙනවා. ඒකෙන් support එකක් ගන්න. ඒ වගේම ඔයාට 2 year master program වලටත් apply කරන්න පුළුවන්ලු මේ scholarship එක හරහා. හැබැයි ඔයාට scholarship එක හම්බෙන්නේ එක අවුරුද්දකට විතරයිලු. ඒ වගේම මේක කවර් කරන්නේ ටියුෂන් ෆී එක අවුරුද්දක ටියුෂන් ෆී එක විතරයි. ඉතින් ඔයා අවුරුදු 2ක කෝස් එකකට නම් ඇප්ලයි කරන්නේ ඊළඟ අවුරුද්දට ටියුෂන් ෆී එක කවර් කරගන්න ඔයාට ෆන්ඩ්ස් තියෙන්න ඕනි. ඉතින් ඒ ඉඳන් මම රෙකමන්ඩ් කරන්නේ 1 year master program එකකට ඇප්ලයි කරන්න ළමයි. ඊට පස්සේ ස්කෝලර්ෂිප් රික්වයර්මන්ට් වලට ඒගොල්ලෝ කියලා තියෙනවා ඔයාට ඔෆර් එකට රෙස්පොන්ඩ් කරන්න අවශ්‍ය නැහැ කියලා. ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න ඔෆර් එකක් එන්න විතරයි ඕනේ. ඒ වගේම ඒගොල්ලන්ගේ කොහොමද ඒගොල්ලෝ සිලෙක්ට් කරන්නේ,
ඒ වගේම ස්කෝලර්ෂිප් ටර්ම්ස් ඇන්ඩ් කන්ඩිෂන් මොනවාද ඒ හැමදේම ඒගොල්ලෝ දාලා තිනවා තවදුරටත් ඔයාට කියවලා බලන්න පුළුවන් frequently asked question section එකක් තියෙනවා. ඉතින් ඒ දේවල් කියවලා ඒ විස්තරත් බලන්න. ඉතින් ওই විදිහට තමයි ළමයි developing solution master scholarship එකට apply කරන්නේ. ඊළඟ scholarship එක ළමයි අපිට තියෙන්නේ ආර් සේනාති රාජා මෙමරියල් scholarship එක. ඉතින් මේක බ්‍රිස්ටල් යුනිවර්සිටි එකේ මාස්ටර් එකක් හදාරන්න ඔන්න ලංකාවේ ළමයට තමයි අවස්ථාව දෙන්නේ. ඉතින් ඔයාට ඇත්තටම කම්පිටිෂන් එක තියෙන්නේ ලංකාවෙන් apply කරන ළමයි එක විතරයි. ඉතින් මේකේ ටියුෂන් ෆී එක තමයි කවර් කරන්නේ. පවුන් 26000ක ටියුෂන් ෆී එකක් කවර් කරනවා. ඊට අමතරව ඔයාට ලිවිං කොස්ට් එකට බර්සරි එකක් දෙනවා පවුන් 3000ක අවුරුද්දට. ඉතින් ඔයාට මේක ටියුෂන් ෆී එක කවර් කරගන්න ඇති. ඉතිරි ටික ලිවිං කොස්ට් එක කවර් කරගන්න ඔයාට ජොබ් එකක් කරන්න වෙනවා UK වල. ඉතින් UK වල මාස්ටර් කරන ළමයට පැය 20ක් වැඩ කරන්න පුළුවන් ලීගලි. ඉතින් ඇත්තටම ඒ මුදල ප්‍රමාණවත් මම දන්නේ නැහැ එක එක සිටි වල ළමයි ලිවිං කොස්ට් එක වෙනස්. බ්‍රිස්ටල් වල පොඩ්ඩක් ලිවිං කොස්ට් එක වැඩි මන් දන්න තරමට මං ඉන්න සිටි එකට වඩා. ඉතින් මෙහෙනම් පැය 20 වැඩ කරලා ඇති සවයි වෙන්න. මම බ්‍රිස්ටල් ගැන දන්නේ නැහැ. හැබැයි ජොබ් එකක් හම්බුනොත් මේක හොඳ ඔපචුනිටි එකක්. ඔයාට ෆ්‍රී මාස්ටර් එකක් හදාරන්න. මේකේ ටියුෂන් ෆී එක විතරයි කවර් කරන්නේ. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය ලංකාවේ ළමයෙක්ට තමයි මේ ඔෆර් එක දෙන්නේ මිස් සොනාලි සිරිවර්ධන. ඉතින් ඇත්තටම ලංකාවේ ළමයින්ට මේ විදිහට දෙන සපෝට් එක අපි ඇප්‍රීෂিয়েට් කරන්න ඕනේ. මං ගිය අවුරුද්දෙත් මේ ගැන වීඩියෝ එකක් කරා. ඉතින් මේ අවුරුද්දෙත් ඔන්න ළමයින්ට chance එකක් තියෙනවා apply කරන්න. ඉතින් ඔයාගේ nationality එක ලංකාවේ තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා 1 year full time master එකකට apply කරලා තියෙන්න ඕනේ. ඉතින් මේකට ඇත්තරම course එකකට restriction එකක් නැහැ මන් දන්න තරමින්. ඔයාට ඕනිම field එකක master එකට apply කරන්න පුළුවන්. ඔයා තවදුරටත් කියවලා බලන්න. අපි බලමු මොනවාද බ්‍රිස්ටල් වල තියෙන courses කියලා. ඉතින් මෙතන තියෙනවා study at Bristol කියලා. ඉතින් අපි බලන්නේ post graduate programs. ඉතින් all post graduate programs කියලා මෙතනින් ගියාම ඒගොල්ලන්ගේ available වෙලා තියෙන programs තියෙනවා ළමයි. ඉතින් මෙතන ඔයා බලන්නේ full time study කරන taught master එකක්. ඒ වගේම මෙතනින් අපිට ඔයාට සිලෙක්ට් කරන්න පුළුවන් ඔයා කැමති ෆීල්ඩ් එකක්. අපි හිතමු ඔයා කැමති engineering mathematics and technology කියලා. ඉතින් ඒ ෆීල්ඩ් එකේ තියෙන master program ඔක්කොම ඔන්න ඒගොල්ලෝ මෙතන දාලා තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා කැමති මාස්ටර් data science program එකක් හදාරන්න. ඉතින් ඔයාට තියෙන්නේ මේ විදිහට ක්ලික් කරලා මේක full time on campus program එකක් 1 year. ඉතින් ඔයාට පුළුවන් course overview එක මෙතනින් කියවලා බලන්න මොනවද course එකේ උගන්වන්නේ. ඉතින් overseas applicant ලගේ deadline එක අගෝස්තු 27. හැබැයි ඔයා ආර් සේනාති රාජා scholarship එකට apply කරන හින්දා deadline එක අප්‍රේල් වල තියෙන ළමයි. ඒ හින්දා ජනවාරිම course එකට apply කරන්න. entry requirements වල ඒගොල්ලෝ කියලා තියෙනවා ළමයි ඔයාට second upper class එකක් තියෙන්න ඕනේ. ඔයාගේ GPA එකෙන් at least 65% ඒ කියන්නේ මං හිතන්නේ 3.3 තියෙන්න ඕනේ ඔයාට. ඒ වගේම ඔයාගේ degree එක ඔයා related නම් computer science engineering ඕ මෙන්න මේ areas වල degree එකක් නම් ඔයා කරලා තියෙන්නේ ඒත් ඔයාව consider වෙනවා කියලා. ඉතින් ඊට අමතරව English language requirements වලට ඒගොල්ලෝ කියලා තියෙනවා ඔයාට level C qualification එක තියෙන්න ඕනි කියලා මේ program එක හදාරන්න. ඉතින් අපි බලමු level C කියලා කියන්නේ IELTS කීයද කියලා. ඉතින් profile C එක මොකක්ද කියලා අපි බලමු. profile C එකේ කියලා කියන්නේ අපි දැන් මෙතන ඉන්නේ accepted IELTS English language test මොනවාද කියලා බලමු. ඉතින් ඔයා කරන්නේ IELTS IELTS band 6.5 overall තියෙන්න ඕනේ 6.5 minimum තියෙන්න ඕනේ each band. ඒ වගේම මෙතනත් ආයෙම තියෙන්නේ IELTS වෙන්නේ නැති කියලා මං හිතනවා. ඉතින් IELTS profile 6C කියලා කියන්නේ IELTS band 6.5 each band 6.5 වෙන්න ඕනි. ඊට අමතරව තවදුරටත් කොහොමද English language prove කරන්න කියලා ඔයාලට කියවලා බලන්න පුළුවන්. හැබැයි මම දන්න තරමින් IELTS ඕනේ. IELTS නැතුව නම් එන්න බෑ මම දන්න තරමින්. තවදුරටත් කියවලා බලන්නේ details. ඊට පස්සේ fees and funding වල ඒගොල්ලෝ කියලා තියෙනවා overseas status එක tuition fee එක 36500. ඉතින් ඉතුරු cost එක ඔයාලට දරා ගන්න වෙනවා. ඒ කියන්නේ පවුම් 26000 plus ඒගොල්ලෝ දෙනවා 3000 bursary එක.
ඉතින් ඉතුරු ටික ඔයාට ඇත්තටම කවර් කරගන්න වෙනවා පාර්ට් ටයිම් එකක් කරලා හරි. ස්කොලර්ෂිප් එකකින් කවර් කරන්නේ අච්චරක් හින්දා. ඊට පස්සේ කොහොමද ඇප්ලයි කරන්න කියලා ඒගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් ඔයා හිතනවා නම් ඔයාට සුදුසුයි කියලා මං හිතන්නේ මේකේ ඇප්ලිකේෂන් ෆී එක ෆ්‍රී. නොටින්හැම් වලත් මං දන්න තරමින් ඇප්ලිකේෂන් ෆී එකක් නැහැ කියවලා බලන්න. ඉතින් ඔයාට තියෙන්නේ මෙතන ස්ටාර්ට් කරන්න ඇප්ලිකේෂන් එක. ඉතින් නිව් ඇප්ලිකන්ට් ගිහිල්ලා ඔයාට ඔයාගේ ෆෝම් එක ෆිල් කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ ඉන්ටර්නැෂනල් ස්කොලර්ෂිප් ඇප්ලිකේෂන් ෆෝම් එක තමයි ෆිල් කරන්න තියෙන්නේ. ඒගොල්ලෝ කියලා තියෙනවා ඔයාව ඔක්කොම ඉන්ටර්නැෂනල් ස්කොලර්ෂිප් වලට කන්සිඩර් වෙනවයි කියලා ඔයා එලිජිබල් වෙනවා නම් ඒ විදිහට තමයි ඔයාට මේ ස්කොලර්ෂිප් එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ ගයිඩ් එක දීලා තියෙනවා කොහොමද ඇප්ලයි කරන්න කියලා, ඇප්ලිකේෂන් ෆෝම් එක කොහොමද ෆිල් කරන්න කියලා. ඉතින් ඔයාට ඒගොල්ලෝගේ වෙබිනාර්ස් තිබිලා තියෙනවා. ඉතින් ඔයාට ඒව බලන්නත් පුළුවන් ඕන නම්. එහෙම නැත්තම් කෙලින්ම මේගොල්ලන්ගේ ඉන්ටර්නැෂනල් ඇප්ලිකේෂන් ෆෝම් කියන ලින්ක් එකකින් ගිහිල්ලා මෙතන apply for a think big scholarship කියලා apply කරන්න තියෙන්නේ. මං හිතන්නේ think big application form එක තමයි හැම scholarship එකටම ඒගොල්ලෝ consider කරන common form එක. ඔයා eligible වෙද්දි ඔයාව consider කරනවා ඇති ආර් සේනාතිරාජා scholarship එකටත්. ඉතින් ඔයාට පුළුවන් තව අමතර ප්‍රශ්න තියෙනවා නම් මම contact කරගන්න ඒගොල්ලන්ගේ scholarship team එකවත්. මෙතන contact information ඇති. ඊට අමතරව ඒගොල්ලෝ මෙතනත් කියලා තියෙනවා මල්ටිපල් ස්කොලර්ෂිප් වලට ඔයාව කන්සිඩර් කරනවා එක ඇප්ලිකේෂන් ෆෝම් එකක් හරහා කියලා. ඒ හින්දා ඔයා අනිවාර්යයෙන්ම අදම බ්‍රිස්ටල් වල මාස්ටර් ප්‍රෝග්‍රෑම් එකකට ඇප්ලයි කරන්න. ඔයාට කාලේ තියෙනවා මේගොල්ලන්ව කන්ටැක්ට් කරගෙන ඔයා මේකට එලිජිබල් වෙනවද කියලා හොයලා බලලා ඒ විදිහට ඔයාගේ ඩවුට්ස් ක්ලියර් කරගෙන ස්කොලර්ෂිප් එකටත් ඇප්ලයි කරන්න. ඉතින් මං හිතනවා ඔයගලන්ට තේරුණා කියලා. තේරුණ නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් අද වීඩියෝ එක ටිකක් දිග වුණා. මං ඉස්සරහට ඉතුරු ස්කොලර්ෂිප් ගැන තව වීඩියෝ එකක් ගේන්නම්. අද මම යුනිවර්සිටි 3ක ස්කොලර්ෂිප් කීපයක් ගැන කතා කරා. ඉතින් එලිජිබල් ළමයි අනිවාර්යයෙන්ම මේවට try එකක් දෙන්න. ආයිම අලුත් ස්කොලර්ෂිප් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමුවෙමු. බයි.